උදෑසනක් වේවා. මට තව ලැප්ටොප් එකක් හම්බුණා. මේක acer E15 නැත්නම් E5 571 කියන සීරීස් එකේ. මේකේ දෝෂය මැෂින් එක ඔන් කරනවා. ඔන් කරාම මේ ඩිස්ප්ලේ එකේ මේ විදිහට මේ කලර්ස් එනවා. සමහර අවස්ථාවල තියෙනවා මේ විදිහට කලර්ස් එනවා හේතු කීපයකින්. ගොඩාක් අවස්ථාවල ඩිස්ප්ලේ එක ඩැමේජ් වීම නිසාත් එහෙම එනවා. LVDS කේබල් එක ඩිස්ප්ලේ එකට සම්බන්ධ කරලා තියෙන LVDS කේබල් එක ඩැමේජ් වීම නිසාත් එහෙම වෙනවා. තවත් අවස්ථාවක් තියෙනවා මේක බොහෝ විට සිද්ධ වෙන්න පුළුවන් කාරණාවක්. ඩිස්ප්ලේ එකේ පැත්තෙන් ඇතුලේ LVDS කනෙක්ටර් එක සම්බන්ධ වෙන ස්ථානයේ එතන කොරෝෂන් වෙලා ලුණු බැඳිලා හරි එහෙම නැත්නම් වෙන යම්කිසි ඩස්ට් එකක් ගිහිල්ලා එතකොට මේ වැස්සත් එක්ක ඒ ඩස්ට් එකක් හරි ලුණු හරි ඒ වගේ දෙයක් තැම්පත් වෙලා මේ වර්ෂාව තියෙන කාලේ ඒ පින්නත් එක්ක එකතු වුණොත් එතන ෂෝට් වෙනවා. එම ෂෝට් වුණාම මේ වගේ අවස්ථාවල් එනවා. ඊටත් අමතරව ග්‍රැෆික් චිප් එකක් තියෙනවා නම් ග්‍රැෆික් චිප් එකේත් බෝලින් අවුට් එකක් තිබුණොත් ඒ කියන්නේ ඕවර්හීට් වෙලා මැෂින් එක EM බෝල ක්‍රැක් වෙනවා. ඕවර්හීට් වුණාම එහෙම ක්‍රැක් වෙච්ච අවස්ථාවකදී ඩිස්ප්ලේ එක මේ වගේ පෙන්වන අවස්ථාවල් තියෙනවා. ඊටත් අමතරව මෙතන LVDS කනෙක්ටර් එක මදර්බෝඩ් සයිඩ් එකෙන් තියෙන LVDS කනෙක්ටර් එක ගාව එතන කොරෝෂන් වීමත් එතන යම්කිසි මේ ඩැමේජ් එකකට ලක්වීමත් නිසා මේ වගේ අවස්ථාවක් උදා වෙන්න පුළුවන්. ඉස්සෙල්ලාම මම ඒක නිසා මේ කෙලින්ම ඩිස්ප්ලේ එක මාරු කරන්නේ නැහැ. මම ඉස්සෙල්ලාම බලනවා මේක ඇක්ටිව් වෙන්න පුළුවන් කොහොමද කියලා මදර්බෝඩ් එක ගලවලා. මොකද මේක පොඩ්ඩක් C side එකේ තියෙන ලැප්ටොප් එකක්. ඒක නිසා මම මේක මදර්බෝඩ් එක ගලවලා බලනවා ඉස්සෙල්ලාම කොහොමද මේකේ කන්ඩිෂන් එක කියලා. බල්බ් එක නිවෙනකන් ඉන්න ඕනේ. ඒක තමයි Windows logo එක off වුණත් ඔතන වැඩ කරනවා. දැන් off වුණා. මම දැන් ඉස්සෙල්ලාම බැටරි එක ලයින් කරනවා. බැටරි එක දාලා බැටරි එක ලයින් කරා ඊළඟට දාලා එන ලැප් එකේ මම එනට ගලවනවා.
හරි දැන් මං ඇන ටික ඔක්කොම ගැලුවා. නමුත් අපේ ස්ථානයක මෙතන තියෙන ඇණයක් ඒක ඇතුලෙන් කැඩිලා තියෙන බවක් පේනවා. කේසින් එකේ දැන් මම දැන් CD ROM එක මේක CD ROM එක නෑ. CD ROM එක කැඩිලා නෑ. අවශ්‍ය නම් දාගන්න තමයි ඒ විදිහට හදන්නේ. දැන් මම එදා ඔයිට කලින් මම කිව්වා මේ කීබෝඩ් එක මේ විදිහට තියෙන ලැප්ටොප් වල ගලවන්න තියෙන්නේ බෑක් කවර් එක පැත්තෙන්. එතකොට මේ මෙතෙන් උස්සන්න නැහැ කියලා. අපි බලමු මේකේ කොහොමද තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ පේන ඇති මේකේ තියෙන්නේ අතුලෙන් ගලවන්න මේ ටිකක් අප්සෙට් වැඩක්. right දැන් මේ මොඩල් එකේ බෑක් කවර් එකකින් නෙවෙයි ගලවන්න තියෙන්නේ. මේක ගලවන්න තියෙන උඩින්. දැන් ඕගොල්ලන්ට පේනවා ඇති මේ VG පෝට් එකේ මේ VG පෝට් එක වටේ කවර් වෙලා තියෙනවා. බෑක් කවර් එක පැත්තෙන් ගොඩක් ගලවන්න තියෙන ලැප්ටොප් වල මෙන්න මේ කෑල්ල නැහැ. මේ කෑල්ල එන්නේ නැහැ ගොඩක් දුරට. ඒ වගේ තත්ත්වයක් තියෙනවා. මම එහෙම දැකලා තියෙනවා. එතකොට මම නම් ගොඩක් තීරණය කරන්නේ මේ VG පෝට් එක බලලා තමයි තීරණය කරන්නේ මේ පිටිපස්සෙන්ද ගලවන්න තියෙන්නේ টপ කවර් එක පැත්තෙන්ද ගලවන්න තියෙන්නේ කියලා. දැන් මේ ලැප් එකේ টপ කවර් එක පැත්තෙන් තමයි මේ අපි ලැප් එක ඇන ටික පිටිපස්සෙන් බෑක් කවර් එක පැත්තෙන් අනිත් ඔක්කොම ගලවලා ලැප් එක ඩිස්ඇසෙම්බල් කරන්න තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම මෙතන තියෙනවා ටච් පැඩ් එකේ කේබල් එක. මම ඒක මේ ට්විසර් එක ආධාරයෙන් හිමීට පන්නනවා. ඊපස්සේ ආයි තියෙනවා ඇතුලෙන් කීබෝඩ් රිබන් එක. ආයි තියෙනවා පවර් රිබන් එක. මම ඒ රිබන් තුන ගලවගත්තා. ගලවගෙන දැන් මෙහෙම කරගත්ත. දැන් මේ තියෙන ටච් පැඩ් රිබන් එක. මේක පවර් ඔන් ඔෆ් ස්විච් එකට එන රිබන් එක. මේක කීබෝඩ් එකේ රිබන් එක. ඒක ගලවගත්තා. මදර්බෝඩ් එකේ ඇතුළ කියන්නේ ලොකු ප්‍රශ්නයක් නෑ. ඒත් කොරෝෂන් ටිකක් තියෙනවා. කියන්නේ මේකේ මට බලන්න ඕනේ මදර්බෝඩ් එක උඩින් කොහොමද කියලා. මෙතන ගැටලුවක් නැහැ. මනම් අපි යමු බලන්න. මේ කොරෝෂන් වීමක් එනකොට පේන්නේ නැහැ. නිසා අපි LEDs පැත්තට යමු වෙමු.
මම දැන් මේ රිබන් එක මේ ඩිස්ප්ලේ එකේ පැත්තේ කවර් එක ගලව ගත්තා. දැන් බැලුවොත් මේකේ රිබන් එක ඇතුලෙන් නම් ටිකක් සවුත් වෙලා තියෙන බවක් පේනවා. මේ සෝරි මේ සමා වෙන්න මේ ඩිස්ප්ලේ එකේ මේ ටැබ් එක පැත්තේ ගොඩක් සවුත් වෙලා තියෙන බවක් පේනවා ගොඩක් එළියට වරන්න පේනවද දන්නේ මේ වෙන්නන්න සමහර තැන් LCD එකක් බලනවා. LCD එක ගලවනකොට නිතරම මේ යට ඇන ටික ගලවලා උඩ ඇන ගලවන්න බලන්න. නැත්නම් සමහර අවස්ථාවලදී මේ උඩ ඇන ගලවන ගමන් මේක මෙහෙම පාත් වෙනවා. ඇතුළට පාත් වෙනවා. පාත් වුණාම සමහරවිට ඩැමේජ් වෙන්න පුළුවන්. මේ ඇන අල්ලන මේ ස්ථාන වල මම මෙහෙම ගලවගත්තා. මේක මම මෙහෙම තියන්නේ නැහැ. ඒක ඩිස්ප්ලේ එක හිරෙන්න පුළුවන් නිසා මම එහෙම කියන්නේ. මම මේක වගේ මේ ප්ලාස්ටික් හරි කාඩ්බෝඩ් හරි මොකක් හරි එකක් කරගෙන තමයි තියන්නේ. දැන් LEDs කේබල් එක රිබන් එක පැත්තෙන් ගලවලා බලනවා මොකද කියලා. එතන මෙතනත් ගැටලුවක් නැහැ. මෙන්න මේ කැප්ස් ළඟ මේ LCD එකේ මෙන්න මේ පැත්තේ මෙන්න මේ හරියේ මේ කැප්ස් කොරෝඩ් වෙලා තියෙනවා පේනවද? ඒකයි මම කිව්වේ මේ ගොඩාක් දුරට මේ වගේ දෙයක් ඇති වෙන්න පුළුවන්. එහෙමයි මේ කොරෝෂන් LEDs පැත්තේ හෝ අනිත් පැත්තක ඇති වෙන්න පුළුවන් ගැටලුවක් කියලා. එතන ලොකු ගැටලුවක් නෑ. හරි. මම LEDs පැත්තේ ටැබ් එක ගලවලා මම මැග්නිෆයි එකට දාලා ඔයගලන්ට පෙන්නන්න. මෙතනට වෙලා තියෙන හානිය. මම මැග්නිෆයි එකට දාලා පෙන්නන්නම්. එතකොට මේ ගැටලුව තේරෙයි. හොඳයි. දැන් මම මේ ඩිස්ප්ලේ එකේ ටැබ් එක පැත්ත ගලවන්න හදන්නේ. ඉතින් මේ රිබන් එක කොමේකට ගලවගන්න. ගලවගත්තා. දැන් මම ඔයගලන්ට මේකේ සමීප මේක මැග්නිෆයි එකට දානවා. රයිට්. මම දැන් මේක මැග්නිෆයි එකට දැම්මා. දැන් පේනවද මෙතනට වෙලා තියෙන හානිය? මේ LEDs එකේ මේ සමා වෙන්න LCD ඩිස්ප්ලේ එකේ ටැබ් එක පැත්ත ගොඩක් හානි වෙලා තියෙනවා. මේ ඔක්කොම ලුණු ගතිය නිසා වෙච්ච දේවල්. මේ හරියම කවුන්ට් පෙන්නුවොත් මෙතන
මේ පැත්ත. එතකොට මේ කැප්ස් වල මේවා මේ දෙපැත්ත මේවා කොරෝෂන්. මේ ඉන්ඩක්ටර් එකක් මෙතන තියෙන්නේ. මේ තියෙන ඉන්ඩක්ටර් එකක් මේ පැත්තේ. ඊට පස්සේ මම මේ IC එක මේ 5525 කියන IC එකේ මෙන්න මේ බලන්න මේ ඔක්කොම කොරෝෂන් වෙලා තියෙන්නේ. කොරෝෂන් වෙලා තියෙන්නේ මේ පින් සෙට් එකම. අපි බලමු මේක ගොඩ දාන්න පුළුවන් වෙයි LCD එක. ලැප්ටොප් වල තව රිපෙයාර් එකක් තමයි LCD රිපෙයාර් එක කියන්නේ. ඉතින් මේක ඇත්තටම ගොඩාක් ඩැමේජ් වෙලා තියෙන මේ ටැබ් එකක් කියන්නේ මේ ටැබ් එක පැත්තේ LCD එකේ බෝඩ් එක සෑහෙන සෞඛ්‍ය. ඊට පස්සේ අපි බලමු මේ කනෙක්ටර් එක කියලා. කනෙක්ටර් එකේ පින් වල ගැටලුවක් එක තැනක කුඹියක් ඉන්න. එච්චරයි. වෙන ගැටලුවක් නැහැ. එතන තමයි සෞඛ්‍ය වෙලා තියෙන්නේ. අපිට උත්සාහ කරන්න පුළුවන් එතන රිපෙයාර් එකක් කරලා අපි බලමු මේක ගොඩ දාන්න පුළුවන්ද කියලා. බොහොම ස්තුතියි.